ආයුබෝවන් දිනපතා විකාශනය වන ලංකාවේ ප්‍රථම සහ එකම බෞද්ධ ප්‍රවෘත්ති විකාශයෙන් අදත් ඔබ හමුවන මම ප්‍රසාද් සඳුන් ජීවන්ත ප්‍රථමයෙන් අවධානය ප්‍රධාන ප්‍රවෘත්තියේ සිරස්තල වෙත ගෞතම ශ්‍රීපාද වන්දනා වාරය ආරම්භ වීම පිළිබඳව පැවති විශේෂ සාකච්ඡාව බදුල්ල සනහම් සවියෙන් සාමනීර හිමියරුන්ගේ දෙමාපියන්ට නිවාස තනා දෙන වැඩපිළිවෙල යටතේ තුන්වන නිවසත් පිරිනැමේ මෙවර ශ්‍රේපාද වන්දනා වාරය එළඹෙන උඳුවප් පොහොව දිනේ සිට ආරම්භ කිරීමට නියමිත අතර ඒ පිළිබඳව විශේෂ සාකච්ඡාවක් රත්නපුර පිහිටි සබරගම උපලත් තාණ්ඩු කාර්යාලයේදී ඊයේ පැවැත්තුණා. ඒ ශ්‍රේපාද ස්ථානාධිපති පූජ්‍යපාද බෙංගමුවේ ධම්මදින්න නාහිමියන්ගේ අනුශාසකත්වයෙන් ප්‍රථම වරට රාජ්‍යනුග්‍රහයෙන් මෙවර ශ්‍රේපාද පෙරහැර පැවැත්වීමට කටයුතු යොදා තිබීම විශේෂත්වයක්. मेवर श्रीपाद वंदना वारे वेनुवेन साकच्चावा किये पेवत्तुने रत्नपुर पिहिटी सबरगमु पलात आंडुकार कार्याले दे ए श्रीपाद स्थानाधिपति पूज्यपाद बेंगमुए दम्मदिन्न नाहिमियन्गे अनुशासकत्वयेन सह सबरगमु पलात आंडुकार टिकिरिकोब्बे कडुव मध्यम पलात आंडुकार ललित्यु गमगेयन महत्तरुन्गे प्रधानत्वयेन प्रथम वरट राज्यानुग्रह सहित मेवर श्रीपाद पेरहर पेवत्वेनातर कोविड-19 वसंगत तत्वे हेतुवेन सौख्यारक्षित क्रमवेद्यंट अनुकूल एम कटेतु सिदुकिरीमट सलसुम करैति बवाई सबरगम पलात आंडुकार वरया मिहिदी सदहान कले मोकद मध्यम पलाते मदन्ना आकारडे मस्केलियम तमाय वेडिपुरम जनताव एकराशि वेला इदिरेट एन्ने ए वगेम रत्नपुर प्रदेशे मार्ग देखा तिबिनो इतिंग एवा पिलिबांधव अभी अद साकाचा कल एवा पिलिबांधव एकंगता एक डैविल एवा संदहा डिसेंबर मास विसी हत्वन दिन पस्वर्वे यदन विशेष नेकतटानु श्रीपाद राजमहा विहारस्थाने विशेष कुटियक तेंपत करती बेन सदातुक करंडुव सह समंदेव प्रतिमा विसी आटवन दिन पेरवर्वे श्रीपादस्थाने दक्वा मार्ग हतरा कोसे वेडम करवी मत नियमिताय ए पला बद्दल मार्गय बलंगुड मार्गय कुरुविट मार्गय हा हेट नल्लतान्यन मार्ग हतराय केसे वेतात कोविड-19 वसंगत तत्वे हेतुवेन मेवर श्रीपाद वंदना वारे पेवत्वीमट सिदुवेते मेम उपदेस्वलट अनुकूलवाय ए अणुव उंदुवा पुन्पोहो दिनिन आरंभ वन श्रीपाद वारे पलमु दिन उडमलुवे उपरिम पिरिस देसियकट सीमा किरीम श्रीपाद वंदना किरीमट अदहस करन बेतिमतुन तमंटायात प्रादेशीय लेखम कार्यालये लियापदिंचिवी लियापदिंची सहतिकयक लबा गैनीम मार्ग हतरेन गमन गन्ना श्रीपाद पेरहर किसिदु स्थानेक नोनवत्वन अतर अतरमग पुद्दपूजा पेवत्वीम हा बार गैनीम सिदु नोकिरीम पेरहरट वाहन किहिपयक पमनक सहभागी करवा गैनीम सियलुम आहार पान दंसल तहनम कर ऐति अतर एवनुवट केंबति दानपतीन विसिन मुआवरण सह अत्सेदुम द्रव्य बेतिमतुंट बेदा दीमट अवसर लबा दीम श्रीपादस्थाने अवसर दियति कड संदहा दडी सौख्यनीति क्रियात्मक किरीमटत् एवाये सेवकयन संदहा पीसीआर परीक्षण निरंतरेण सिदु किरीम देशीय सह बटहिर वैद्य कंडायम किहिपयक्द महाजन सौख्य परीक्षकवरुन्द विसिबीजहरण कंडायम्द मार्ग हतर संदहाम यदवीमट नियम किरीम वेनि उपदेशमालावन ए अतरट आयात रत्नपुर डिस्ट्रिक्ट लेखम मालनी लोकुपोतागम नोरेलिया डिस्ट्रिक्ट लेखम बी आर पुष्पकुमार मध्यम पलात आंडुकार लेखम पी ए तिलकरत्न महात्मा महात्म्य नेतृ सौख्यांश निलदारीन हा आरक्षक निलदारीन नेतृ पिरिसक मेमवस्तावट एक्वसिटिया බදුල්ල දිස්ත්‍රික්කය කේන්ද්‍ර කොටගෙන ආරම්භ කර තිබෙන ජාතික සදහම් සවිය පදනම මගින් සසුන්කෙත බබලවීමට සාමනීර හිමි නමක් සම්බුද්ධ ශාසනයට පූජා කරන දෙමාපියන්ට නිවාස තනා දීමේ දීපව්‍යාප්ත වැඩපිළිවෙලක් සාමනීර හිමි දෙමාපිය වන්දනා සදහම් සෙවණ නිවාස ව්‍යාපෘතිය නමින් ආරම්භ කර තිබෙනවා. එයටතේ ඉදිකල තුන්වන නිවාසය බදුල්ල මේගහ කෙවුල බලගොල්ල 17 කණුවේ විහාරලන්ද තෙලඹුගස් කුදාම ගම්මානයේ පදිංචි සාමනීර मगे हिती तिबुनु हदहसाकुं अनुव अपि संगमयक् पीटुवा गत्ता बदुलु सदहन
සවිය කියලා සංගමයක් පිටවගත්තා. ඉතින් ඒ මගේ අරමුණ තමයි මගේ බලාපොරොත්තු තමයි මේ සමිතියෙත් පිටව ගැනීමේදී මගේ එකම අරමුණක් තිබුණා මොකද්ද මේ ශාසනය වෙනුවෙන් යම් කිසි සේවයක් කරන්න ඕන කියන අදහස මගේ සිතේ තිබුණා. මගේ ජීවිතය සාර්ථක කරගත්තේ මහාන දිවියත් එක්ක. ජාතික සඳහම් සවිය පදනමේ නිර්මාතෘ හා සභාපති බදුල්ල හිඟුරුගමුව ශ්‍රී රතනපාලාරාමාධිපති ඌව අමරපුර මහනිකායේ කාරක සංඝ සභික බදුල්ල දිස්ත්‍රික් පිරිවෙන් ගුරු උපදේශක නියෝජ්‍ය පරිවෙනාධිපති පූජ්‍යපාද පාලාවත්තේ සේනානන්ද නාහිමියන්ගේ සංකල්පයකට අනුව මෙම සාමණේර හිමි දෙමාපිය වන්දනා සඳහම් සෙවන නිවාස ව්‍යාපෘතිය ක්‍රියා මැටිහා ඉටකොළ ආවරණය කර ඉදිකර තිබූ නිවස වෙනුවට අංග සම්පූර්ණ නිවසක් ඉදිකර නිවස සඳහා අවශ්‍ය ගෘහ උපකරණ මෙන්ම මසකට සරිලන වියලි ආහාර ද්‍රව්‍යයන්ද පරිත්‍යාග කිරීම සිදු වුණා. රුවන්වැලි මහා සෑරදුන් සහ ජයශ්‍රී මහා බෝධින් වහන්සේ වන්දනා කිරීම සඳහා පැමිණෙන ආබාධිත සදහැවතුන් වෙනුවෙන් රෝදපුටු පරිත්‍යාග කිරීමේ වැඩපිළිවෙලක් බෞද්ධ අමාත්‍යාලය විසින් ක්‍රියාත්මක කර තිබෙනවා. ඒ සඳහා අවශ්‍ය වන රෝදපුටු අදත් බෞද්ධ අමාත්‍යාලයේ ප්‍රධාන කාර්යාලය වන කොළඹ හත ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයට බෞද්ධ සදහැවතුන් විසින් පරිත්‍යාග කළා. සාමග්‍රී බව සහජීවනයේ වඩාවර්ධනය වේවා. නැතේ යන බසක් නම් කවර කලකවත් එම නිවාස වල අසන්නට නොර. එත් සමගින් අදට නියමිත සුසන්දේශ ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වෙනවා. YouTube සහ සුසන්දේශය Facebook පිටුවස්සේ දිනපතා විකාශනය වන ලංකාවේ ප්‍රථම සහ එකම බෞද්ධ ප්‍රවෘත්ති විකාශයත් සමගින් ඔබට දිනපතා එක්විය හැකි. ඔබ සැමට සුබ රාත්‍රියක්. සම්මා සම්බුදු සරණයි.